අවස්ථාවේදී ලිබර්ටි වටරවුම අසල කාන්තා දිනය සමරනවා. කාන්තාවන් පැමිණ මෙම වටරවුම අසල විරෝධතා ස්ථානයේ තමයි. නමුත් මේ සමරන්නේ කාන්තා දිනය. අපි දන්නවා අද ජාත්‍යන්තර කාන්තා දිනයේදී තිබෙනවා. ඒ සම්බන්ධයෙන් ඔවුන් අදහස් දක්වමින් සිටිනවා. කාන්තාවන්ට ජය වේවා. කාන්තාවන්ට ජය වේවා. කාන්තා දිනේට ජය වේවා. කාන්තා බලයට ජය වේවා. ජයම වේවා. හොඳයි අපි මගේ කතාවත් එක්කම මම කැමති විශේෂයෙන්ම අපි මතක් කරන්න මාතෘ හිනාවෙන විදියෙන් කිව්වා අපි නිසා තමයි ලෝකේ ලස්සන වෙන්නේ කියලා කිව්වහම මම හිතන්නේ ලෝකේ ලස්සන වෙන්නේ අපි නිසා කියලා කිව්වහම මම හිතන්නේ මහත්තුරු එකතු වෙනවා කියලා. විශේෂයෙන්ම කියන්න ඕනේ අපේ රටේ කාන්තාවන් අද අපි මේ වෙලාවේ මේ සමරන වෙලාවේ කාන්තාවන් දහ දුක විඳිනවා. මේ රටේ කාන්තාව දහ දුක විඳින්නේ. මොකද ඒකට හේතුව අද අපි දන්නවා මේ ගාමන්ට් ෆැක්ටරි වල වැඩ කරන කාන්තාව අපේ රටේ ඉන්නවා ලක්ෂ 3ක් විතර. මේ කාන්තාවන්ට හරියට බඩට කන්න ටිකක් නැහැ. ඉස්සර රස්සාවක් නැහැ. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ දේ තමයි ඒ අයගේ දරුවන්ට හරියට තැනක් නැහැ ඉන්නවත්. හරියට දන්නේ නැහැ හෙට රස්සාව තියෙයිද කියලා. ඒ වගේම තමන්ගේ රස්සාව ස්ථිර කරගන්න නම් ඒ සමාගමේ එහෙම නැත්නම් සුපර්වයිසර්ගේ කැමැත්තක් අවශ්‍යයි. සහතික විතරක් නෙමෙයි අද ලංකාවේ කාන්තාවන්ට රස්සාවක් ගන්න නම් පිරිමි කෙනෙක්ගේ තක්සන ඕන වෙලා තියෙනවා. කැපේකෙක් වෙන්න පුළුවන් අස්සනට ඕන වෙලා තියෙනවා. ඒ නිසා අපි ඒකයි අද අපි ඉඳගන්නේ. අපි විශ්වාස කරන්නේ මේ රටේ කාන්තාවන් එච්චර පල්ලෙහාට වැටෙන්න ඕනි කියලා. හොඳ අත්පොරසක් මාර්ගයක් ඕනේ ඒකට. මොකද ඒකට හේතුව අපේ රටේ වනිතා කටයුතු ගැන කතා කරන අපේ පාර්ලිමේන්තුවේ ඉන්න ඇතම් කාන්තාවෝ කියනවා මේ රටේ ගණිකා වෘත්තියලු ඕනේ. මේ රටේ ගණිකා වෘත්තියලු නීතියෙන් සම්මත කරගන්න ඕනි කියනවා. මං එයාට කියනවා ඔයා දන්නේ නැති කරන හැටි ඒවා. හැබැයි අපි දන්නේ නැහැ. අපිට ලැජ්ජ බය තියෙනවා. අපි අම්මලා. ඒ නිසා ඔයාට ඕන දෙයක් ඔයා කරගන්න පාර්ලිමේන්තුව ඇතුලේ. හැබැයි අපි එළියේ අපිට ඕන විදිහට ජීවත් වෙන්න කියලා. ඒ නිසා අද අපි මෙතන එකතු වෙලා ඉන්නේ අපිට නම්බුවක් කියලා දෙයක් තියෙනවා. අපේ දරුවන්ට නමක් කියලා අපි මැරෙන්න ඕනේ. ඒ නිසා අපි කැමති නෑ වැරදි දේ කරන්න. හැබැයි අපේ කටවල් වහන්න කාටවත් බෑ. විශේෂයෙන්ම අද ඉන්නවා උතුරේ සහ දකුණේ අම්මලා. තමන්ගේ දරුවෝ නෑ. අතුරුදහන් වෙලා. මිනිස්සු අතුරුදහන් වෙලා. අද අම්මලා කීදෙනෙක් අඬනවද? තමන්ගේ මිනිස්සුව හොයාගන්න බැරුව. ඇයි දෙයියනේ මේ රටේ මිනිස්සු ඒව දන්නේ නැද්ද? තමන්ගේ පාඩුවේ වැඩ කරගෙන ඉන්නවා. තමන්ට කන්න ටිකක් තියනවා නම් හොඳයි කියනවා. හැබැයි මේ රටේ කී දෙනෙක් අම්මලා ඉන්නවද? තමන්ගේ දරුවන් නැතුව එතෙයි අනිතෙයි මිනිස්සු නැතුව එතෙයි අනිතෙයි කියලා කල්පනා කර ඉන්නවා. මේ වගේ දුක් විඳින කාන්තාවන් ඉන්න රටක කොහොමද හරියන්නේ කියන එකයි ප්‍රශ්නේ. යුද්ධයක් තුල ඒ මිනිස්සුන්ට තමන්ගේ දරුවෝ නැති වුණා. ඒ නිසා විශේෂයෙන් කියන්න ඕන අද අපි සමරනවා නෙමෙයි. අද අපි මතක් කරලා දෙන්නේ. අද අපි මතක් කරලා දෙන්නේ මේ රටේ මිනිස්සුන්ට ඔබේ විසයි යුද්ධයක් ආවේ. ඔබයි කිව්වේ උතුර දෙන්න බෑ කියලා. ඒකයි මේ රටේ යුද්ධයක් තිබ්බේ. මම හිතන්නේ මම දෙනවා උතුර. හැබැයි ඔබයි කිව්වේ දෙන්න
ඉන්න බෑ කියලා. ඔබේ තියෙන ඒ නපුරුකම නිසා තමයි අද උතුරේ මිනිස්සු මැරිලා අම්මලාට අතුරුදහන් වෙච්ච දරුවෝ ඉන්නේ. ඒ නිසා මතක තියාගන්න අපි පාප කර්ම කරේ ගහගෙන යන මිනිස්සු. අපි පාප කර්ම කරේ ගහගෙන යන්නේ. ඒ වගේම අපි මතක් කරන්න ඕනේ අපේ දේදරු නෙලන කාන්තාවෝ. ඒ කාන්තාවන්ට කොච්චර දේදරු නෙළුවත් ජීවත් වෙන්නේ ලයිමක. ලයින් වල ඉන්නේ කාන්තාව, දුප්පත් කාන්තාවෝ. ඒ අයට යන්න හරියට වැසිකිළියක් නැහැ. ඒ මිනිස්සු ඔක්කොම ඉන්නේ එකම කාමරේ. අවුරුදු 200ක් මේ රටේ ලයින් වල ඉන්න කාන්තාවෝ දුක්ඛින්දා ඕගලන්ට රස දෙන්නේ එකක් බොන්න. දෙයියෝ සාක්ෂි මතක් වුණානේ මිනිස්සුන්ව ඕගොල්ලෝ දෙකක් බොනකොට ඕගොල්ලෝ සිලෝන් ටී කියලා වියලින් කතා කරාට ඒ සිලෝන් ටී වල පිළිගැස්සේ තියන්නේ දුක්ඛින්දා කාන්තාවෝ. ඒ එක මිනිහෙක්වත් මේ රටේ දේශපාලුවන්ට මතක් වෙන්නේ නැහැ. ඡන්දෙද විතරයි මතක් වෙන්නේ. ඒ නිසා අද අපි සමරනවා ඒ කාන්තාවන්ව මෙතෙන්දී. අපි කියනවා ඒ දුප්පත් මිනිසුන්ට අපි ඕගොල්ලන්ව අගය කරනවා. මම දැසි අයියද අපි මෙතන සමරන්න බලාපොරොත්තු වුණේ. ඕගොල්ලන්ට මතක ඇති ජනවාරි මාසයේ 25 වෙනිදා අපි මෙතන ඇවිල්ලා මේ රටේ සාමාන්‍ය පුරවැසියන් විදියට කොටි අරගෙන අපි මෙතන පෝස්ටර්ස් අරගෙන ආණ්ඩු කරවන්න නෙමෙයි ඇදුවේ. අපි ඕනේ මෙතන ඉඳගෙන අපේ හදවතේ තියෙන වේදනාව මෙතන යන මිනිස්සුන්ට කියන්න. එච්චරයි අපිට ඕනේ. හැබැයි එදා පොලිසිය පැනලා ගියා. මැරෙව ආවා. මැරෙව එනකොට පොලිසිය පැනලා ගියා. මම ඉපදුනේ මේ රටේ කාන්තාවක් විදියට. ගැහැණු දරුවෙක් විදියට. මම ඉපදිච්ච මේ රටේ මට අයිතිවාසිකම් ගොඩක් තියෙනවා. තැසීට ඒ වගේම ඇය මුස්ලිම් කාන්තාවක්. මම සිංහල ගෑණියෙක්. හැබැයි අපි දෙන්නටම තියෙන එකම අයිතිවාසිකම්. ඒ තියාගෙන අපි දෙන්න මෙතන හිටගෙන ඉන්නකොට මොකද වුනේ? පොලිසිය පැනලා ගියා. ඒ මැරයෝ ටික මෙතෙන්ට ආවා. මොකද මේ මැරයෝ කරේ අපිට? ඇවිල්ලා අපිව බය ගන්නලා අපේ මේ තියෙන ලංකාවේ නිදහස නැති කරන්න උත්සාහ ගත්තා. අපි ඒගොල්ලන්ට දැන් කියනවා ආගෙන ඇති මේ පැත්තේ කොල්ල පිටිනේ ආවේ. දැන් ආගන්න ඉරවන්නේ ඔබට. අපි බය නැහැ ඔයගොල්ලන්ට. අපේ ඇඟේ දුවන ලේ හරිම ශක්තිමත්. අපේ ඇඟේ දුවන්නේ ලේ අපේ දරුවන් වෙනුවෙන්. අපේ ශක්තිය තියෙන්නේ අපේම මිනිස්සු වෙනුවෙන්. ඒ නිසා අපිට පක්ෂ දේශපාලනයක් නෙමෙයි කතා කරන්නේ. අපි කතා කරන්නේ මේ රටේ අපිට මිනිස්සු ගැහණු විදියට තියෙන අයිතිවාසිකම් ගැන. දැන් අපි බලන්න යනවා එදා අපිට කොහොමද ඔයගොල්ලෝ ඇවිල්ලා තර්ජන කරලා අපිට හිරිහැර කරලා ගැහණු විදියට එදා අපිට සලකපු විදිය අපි දැන් පෙන්වන්නයි යන්නේ. So shall we show the video, Dr. Ajantha? I have a video that we can show. We can if you turn it this way. And then some can stand or turn it This turn up Kamali. You have to keep it away from this. Turn it.
it's coming from that there. Which one? Wait. I was wondering. I was also it's not getting control. This was interacting with that. සුබ සන්ධ්‍යාවක් සමාපනවයි. අපි විශේෂයෙන්ම පිළිගන්නවා අද දවසේ කාන්තා දිනේ මේ ස්ථානයේ රැස්ලා ඉන්න සියලු දෙනාම අපි විශේෂයෙන් මේ වගේම ස්තුතිවන්ත වෙනවා. අද ලෝක කාන්තා දිනේ අපිට තියෙන විශාල අයිතිවාසිකම් රාශියක්. ඒ විශාල අයිතිවාසිකම් රාශිය ගැන කතා කරන්නයි අපි ආවේ. අපිට තියෙන එකම හිතේ අමාරුව තමයි මේ ලංකාවේ අපි කාන්තාවන් ඉදිරියට ඉපදිලා අපිට අපේ අයිතිවාසිකම් හරියාකාරව ක්‍රියා කරගන්න බැහැ. ඒක අලුත් කතාවක් නෙමෙයි, ඒක ඇත්ත කතාවක්. ඒක ඇත්ත කතාවක් වෙන්නේ අපි ඉස්සර කිව්වා මේ රටේ අතුරුදහන් වෙච්ච දරුවෝ අතුරුදහන් වෙච්ච අම්මලා විඳින දුක මේ රටේ ඉතා ඉහළයි. ඒ අම්මලාට සාධාරණයක් කරන්න අපි කාන්තා දිනේ සමරන්නේ. ඒ වගේම ගාමෙන් ෆැක්ටරි වල වැඩ කරන කාන්තාවන් ඒ අයගේ දුක ඒක ගැන කතා කරන්නයි අද අපි සමරන්නේ. ඒ වගේම දේදන් වෙන කාන්තාවන් ඒ කාන්තාවන්ගේ අත්දැකීම් අපේ රටේ දේදන් වෙනවා. ලක්ෂ ගණන් මිලියන ගණන් හම්බ කරලා දුන්නා. ඒ අයට සාධාරණයක් ලැබෙන්නට වෙලා අපි ඒක ගැන කතා කරන්නේ. ඒ වගේම විශේෂයෙන්ම කියන්නේ මේ රටේ අපි දන්නවා මේ රටේ පාරවල් වල වැඩ කරන කම්කරු කාන්තාවන්, පාර අතුගාන කාන්තාවන් ඒ අයගේ අයිතිවාසිකම් අපි සුරකිලා දෙන්න ඕනේ. ඒකයි අද අපි එකතු වෙන්නේ. අපිට මේ රට පෙරලන්නවත් මේ දේශපාලනය කරන්නවත් අපිට කාවත් ගෙදර යවන්නවත් නෙමෙයි අපි කතා කරන්නේ. අපි කතා කරන්නේ කාන්තාවන්ගේ අයිතීන් ගැන. ඒ වගේම මේ වෙලාවේ අපි මතක් කරගන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ඒ තමයි මෙතන හිටගෙන ඉන්න මේ ලස්සන කාන්තාව ටික. මේ කාන්තාව නිසා තමයි මේ රට මෙච්චර ලස්සන වෙලා තියෙන්නේ. මතක තියාගන්න ඕනේ දේ ඒකයි. අපි විශේෂයෙන් මතක් කරගන්න ඕනේ දේ තමයි මේ රටේ මේ කාන්තාවන් නැත්තම් දරුවෝ නැහැ. මව් කෙනෙක් නැත්තම් දරුවෝ නැහැ. ඒ නිසා අපිට ඉරිහාර කරන අපිට බයින අපිට විරුද්ධව කතා කරන අපි ගැන විහිළු කරන අපි දිහා වපරමෙන් බලන හැම පිරිමි කෙනෙක්ටම හැම ගැහැණු කෙනෙක්ටම මම කියන්න ඕනේ දේ තමයි ඔබ අද ජීවිතුන් අතර ඉන්නේ අම්මා කෙනෙක් නිසායි. ඒ නිසා යද අපි අම්මා වරුන්ගේ දිනයයි කාන්තා දිනයයි එකම දිනයක් තමයි. මොකද අම්මා වරුන් කියන්නේ ගැහැණු. මේ ගැහැණු දුක් විඳලා තමා මේ දේවල් කරලා තියෙන හැම දෙයක්ම මේ රටේ දර පිටපස්සෙන් ඉන්නේ කාන්තාවක්. විශේෂයෙන්ම අපි පොලිසිය මහතුරුට ස්තුතිවන්ත වෙනවා. අද මේ ස්ථානයට ඇවිල්ලා අපිට එකට ඉන්නේ ගැන. අතරම පොලිසිය මන්නිලට අපි හොඳ අපරසන්නාදයක් දෙමු. මොකද ඒගොල්ලෝ තමයි දැන් මේ වෙලාවේ අපි බලාගන්න විදිහට ඇවිල්ලා ඉන්නේ. හැබැයි ජනවාරි 25 වෙනිදා ඒගොල්ලෝ හිටියේ නැහැ. ජනවාරි 25 වෙනිදා මැරෙනකොට ඕගොල්ලෝ දුවලා ගියා. මම හිතන්නේ එදා ඕගොල්ලෝ දාගෙන ඉන්නේ දුවන සපත්තු වෙන්න ඇති. මොකද එදා ඕගොල්ලෝ දුවන සපත්තු දාගෙන නිසා තමයි ඕගොල්ලෝ මැරෙනකොට දුවන්න පටන් ගත්තේ. මම දන්නවා අර මල්ලි උනත් අපිට හරි ආදරේ. හැබැයි ඒ වුණාට එදා දිව්වා. එදා අපේ හිත කඩලා බින්දලා දැම්මා. ඇයි අපිට මැරලා ඇවිල්ලා අපිව තල්ලු කරනකොට අපිට බනිනකොට අපිව පන්නනකොට මේ එක පොලිසිය මල්ලි කෙනෙක්වත් මෙතන හිටියේ නැහැ. ඒ නිසා යද අපි මෙතනට ආවේ. ඒ ආවේ අපේ දිනය සමරන්න, කාන්තා දිනය සමරන්න අපි තෝරගත්ත ස්ථානය මේ ස්ථානයයි. ඒ නිසා අපි දැන් මොහොතකට බලන්න යනවා
මේ අපේ දර්ශන ටික එදා අපිට වෙච්ච හිංසනය අද අපි බලන්න යනවා. බොහොම ස්තුතියි. ඔන්න පුතේ බලන්න එදා අපිට වෙච්ච හිරිහැරය. පුතාලගේ අම්මා, පුතාලගේ නංගි, පුතාලගේ අක්කා, පුතාලගේ නැන්දා මෙතන හිටියනම් ඔයගලන්ට දැනෙන්නේ කොයිතරම් වැරදි දෙයක් වෙච්ච ක්‍රියාව කියලා. අපිට අද වෙනකන් දන්නේ නැහැ හරියට ඇයි මේ වැරදි කරපු අයට දඬුවම් කළා නැත්තේ කියලා. ඒකයි අපි කාන්තාවන් විදිහට රැස් වෙන්නේ. අපිට කාටවත් විරුද්ධව නෙවෙයි අපි නැගිටින්නේ. අපි නැගිටින්නේ අපේ අයිතිවාසිකම් ටික හොයා ගන්න අවශ්‍ය නිසා. අපිට විචාර කරපේ ඒ පිස මේකනාව අහන්නේ ඉන්නවනම් ඕගොල්ලන්ට අම්මා කෙනෙක් ඉන්නවා, ඕගොල්ලන්ට අක්කා කෙනෙක් ඉන්නවා, ඕගොල්ලන්ට නංගි කෙනෙක් ඉන්නවා, ඕගොල්ලන්ට දරුවෝ ඉන්නවා. දැන් ඕගොල්ලන්ට දැනෙනවා ඇති එදා ඕක විතර හිටියේ ඒ අය නම් කොයිතරම් වේදනාවක්ද දැනෙන්නේ කියලා. ඉතාමත්ම භයානක සිද්ධියක් වුණේ සමහර වෙලාවට අද මමයි කැසි දෙන්නව ජීවිතෙන් අතර වැටෙමින් දැක්කා. අපි එදා හරියට ක්‍රියාත්මක වුණේ නැත්තම් මොලේ පාවිච්චි කරේ නැත්තම් සමහර අද අපි නැවතුනේ. ඒක අපිට අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි. ඇත්තටම වෙන්නේ තියෙච්ච දෙයක්. අපි ඒක වළක්ව ගන්න කියලා අපි විශ්වාස කරනවා. මොකද අපි බුද්ධිය පාවිච්චි කරලා අර නැග තියෙන ස්ථානෙට ගිහිල්ලා දිව ඉඳගෙන අපිම ආරක්ෂා වුණේ නැත්තම් එදා අපිට ගහලා මොන දූෂණ කරලා මොන දෙයක් වෙයිද කියලා අපි දන්නේ නැහැ. මොකද මෙතනින් ගියේ එක පිරිමි කෙනෙක්වත් ඇවිල්ලා උදව්වට ආවේ නැහැ. ඒකයි මේ රටේ තියෙන ප්‍රශ්නේ. කාන්තාවන්ට ආරක්ෂාවක් ශ්‍රී ලංකා දීපේ නැත. There is no protection for women in Sri Lanka. There is a ministry for women's affairs in Sri Lanka, but there is no policy passed by the parliament for the protection of the women. We are so ashamed. There are women in the parliament seated there and they know about it, but they haven't done anything yet. So we don't have a policy. කාන්තාවන් ආරක්ෂා කිරීමේ ප්‍රතිපත්තියක් නැහැ. ඒක නිසායි අද අපිට බය ඉන්න වෙලා තියෙන්නේ පාර්ලිමේන්තුවට කාර්යාලයට අපි උන ලස්සන කෙනෙකුට මම ඉන්න සැරේ. හැබැයි වැඩක් නැහැ. අතට ගියන් පස්සේ කේක් කපනවා, තේ බොනවා, කුකුළු කරනවා, ප්‍රොමෝෂන් ගන්නවා, ඉහළට යනවා, සල්ලි හම්බ කරනවා, ටීවී දානවා, ටීවී දාසරත් එක්කලා ටීවී දාසියෝ ටික වැඩ කරනවා. ඒ වගේම අයින් ගහලා හොරගම් කරනවා. මේක තමයි වැඩේ. ඒ නිසා කොයිතරම් ලස්සන කෙනෙක් කියුවත් ඒක වැඩක් නෑ පාර්ලිමේන්තුවට. මේක තමයි තියෙන අපේ එකම ප්‍රශ්නේ. ඒ නිසා අපි ඔබ හැමෝගෙම දැන් මේ වෙලාවේ දැසි we are going to request for you to also say a few words. I want to have rules. පොඩි rules ටිකක් දානවා නරක වචන කතා කරන්න බෑ. මොකද අද කාන්තා දිනේ අපේ සංවරභාවය තමයි අපේ ඉහළම තැන. අපි අම්මලා විදියට අපි නරක වචන පාවිච්චි කරන්නේ කිව්වත් නම් කමක් නැහැ. ඊට උඩට ගිය වචනයක් නම් කියන්න එපා. ඒක නියමින් මම ටැසියට බාර දෙනවා මයික්‍රොෆෝන් එක. ජය වේවා! ජය වේවා අපේ කාන්තාවන්ට! අපේ කාන්තාවන්ට! අපේ සතුටට!
much, Ajantha. It's always a pleasure to have you with your energy and your enthusiasm. It makes us also motivated and wanting to be near you. So we did promise an open mic. This is now an open mic. We would like to hand over to anybody who has a few words that they would like to share. Keep it short, keep it brief, concise on the dot. So is there anybody who would like to begin? And this is for men and women, please. Hi everyone, today is International Women's Day. I would like to talk to the women all over the world and in Sri Lanka. I am a dual citizen, I've lived overseas and worked overseas for 30 years. And I'm here in Sri Lanka now because of the situation in this country. The women in Sri Lanka have no voice. In workplaces, whether they go on the road, whether they go in a bus, whether it's wherever they go, there is no voice because they get abused verbally, physically, mentally abused. I am one of those people who have been attacked and I stand up for the women in this country. I've been doing that now for 11 years. I'm fighting for the entire Sri Lankan community, especially the women, and because they have no voice. We have to get the women to stand up. They have to come forward. If there is abuse, it's nothing to be ashamed of. We have to put these people away. Because we are in the hiding, because people are ashamed, that's why it keeps happening over and over again. I have worked overseas and I have up to today 30 years worked overseas and never ever faced any kind of abuse anywhere in the countries I have lived. But in Sri Lanka on a daily basis I get abused and this is a fact and we need to change this. And there is 53% of this population in Sri Lanka are women and we all need to get together and change this system. If not, we all have children, we all have daughters, we are all mothers, we have parents, mums as well, grandmothers. I'm talking on behalf of everyone. So let's stand up on International Women's Day to celebrate the women power. Basically, women don't get paid for doing domestic work. They go to work, they still come home, they have to cook, they have to look after the children. They can never be tired. They are constantly on their feet working. This is the fact, right? So we need to change this. We have to have equal rights in this country, men and women. There is no difference. So we all have got together today to celebrate how important a woman's life is and how important a woman's life is in a family. And always a woman keeps the family together. So on that note, let's give 3 cheers to women in all over the world. Jai Veva! Jai Veva! Sri Lankan women all over the world. Anybody else? Candlelight. Please speak a few words. අපි දන්නවා ජීන් ඇන්ටි කියන්නේ ඒ කාලේ ඉඳන් ඒ කියන්නේ ඔය මේ අරගල වලට කලින් ඉඳන් කාන්තාවකගේ හඬ
නිසි ආකාරයෙන් අවදි වෙච්ච කෙනෙක්. Gentlemen, don't go away. We have a little activity after this that we'd like to all of you to take part in. මම මේ කියන්න හදන්නේ කිසි දෙයකට මම නම් යකඩ ගෑණිය තමයි මම සැලෙන්නේම නැහැ. ගහන්න මගේ බලපුරුවන්කාර මම ගෑණියෙක් හැටියට මම පෙන්නනවම තමයි. මම ඕනෙම පිරිමෙක් කෙනෙක් එක්ක වුණත් ඔට්ටු වෙන්න කැමති. මොකද මේ අපේ අයිතිය. අපි මේ ඇවිල්ලා මේ ඉස්සරහට එන්නේ අපේ අයිතිය ගැන කතා කරන්න. චන්දිකම් කරන්නේ නෙවෙයි. ගෑණියෙකුට රෙස්පෙක්ට් කරන්න ඕනේ. කෝච්චියක යන්න බෑ, බස් එකක යන්න බෑ, පාරක යන්න බෑ. අතනින් අල්ලයි, මෙතනින් අල්ලයි, ඔතනින් මිරිකයි. මොකද්ද මේක? මේකද ලංකාව? මෙන්න මේවා තමයි පාර්ලිමේන්තුවේ නීති ගෙනල්ලා මේවා කරන්න ඕනේ. තේරුණාද? අපි බය නැහැ කිසිම කෙනෙකුට. මම ගෑණියෙක් වශයෙන් මට ගහන්න මම මුනුත් පෙරලගෙන තමයි නැගිටින්නේ. මම කිසිම බේකට බය වෙන්නෙත් නැහැ. මම හුඟක් දුක් මාන්සි වෙලා තමයි මම මෙහෙම ඉන්නේ. දන්නවද මේ කවුද කිරන්ත මම කරපු රස්සාව මං ලැජ්ජ නැහැ කියන්නේ. මං හරි ආදරෙන් මගේ රස්සාවල් කරේ. මං වැඩ කරපු හැම තැනම මේ ඕනෙක් කෙනෙක්ගෙන් අහන්න මේ වීඩියෝ කෑල්ල හරි බලනවා නම් මම ටොයිලට් හේතුව ස්ටේට් ඉන්ජිනියරින් කෝපරේෂන් එක ක්ලීනින් සර්විස් එක දන්නවද? මං ඒකකට යටත් උනේ නැහැ. දන්නවද? මම ඒකකට යටත් උනේ නැහැ. ණයත් නැහැ. මම බයත් නැහැ. මගේ රස්සාව ගැන මම ලැජ්ජත් නැහැ. අපි ගෑනු දන්නවද? අපි කිසිම දෙයකට බය වෙන්නත් නැහැ, සැලෙන්නෙත් නැහැ. දන්නවා මං ගැන. මම කිසිම දෙයකට මම බය වෙන්නේ නැහැ. මං ඕනේ දෙයකට ඉදිරිපත් වෙනවා. මගේ වයස බල්ලට දාමු. දන්නවද? වයසෙන් මට වැරද්දක් නැහැ. අර ඉංග්‍රීසියෙන් කියනවා age is only in figures කියලා. ඉතින් ඒකේ ප්‍රශ්නයක් නැහැ. නමුත් මම මරණ තාක්කල් මේ විදිහටම තමයි ජීවත් වෙන්නේ. කිසිම දෙයකට මම සැලෙන්නෙත් නැහැ. නිර්භීතව ගෑනු වෙනුවෙන්, රට වෙනුවෙන් මම ඉදිරිපත් වෙනවාමයි. ඒක කිසිම දෙයක් නැහැ. Words in English. I'll tell you one thing. I like to show the people that I am not a coward. I am a woman and I will stand to law and order, right? These people in the parliament as well as everywhere, the men, you know what they are doing. They do dirty things. Don't now think that I'm talking about you all, right? Right? So, I will tell you one thing. A woman is a woman, a man is a man, that a man shouldn't cross the red line. You know, a man shouldn't cross the red line. We don't think that we are stupid or we cowed out. Of course. Even if it's a wife, the Yeah. man can't cross the line. Yeah, where even It says you no, know, it's a no. even where our husbands are concerned, we mustn't cow down. We have to stand straight as women because we are the people who are running the show. Right? All the yeah, women power. Handing over to a gentleman now. Oh, yes. Good evening, everybody. The first person in my life was my mother, a woman, and she did instill quite a bit in both my brother and me. And I stand here today in support of the women especially who were assaulted on the 25th of a couple of weeks ago. And I was shocked that the males who passed by didn't step in to their rescue and stand up for them. And my advice is to whoever the males are, when you see a situation of women being harassed, just stop by and give them your support, because you do have a mother, you have a sister, and you may be having a wife and a daughter. And what happens if they are harassed and assaulted in the manner that these ladies were assaulted and harassed on that fateful day on a Thursday evening, which was a poya. And it was shocking that we be in a Buddhist country, that there was no one at all to stand up for these ladies. And I sincerely appreciate Cassie and Professor Ajantha for taking the initiative and standing here with all the others who support them to bring a better Sri Lanka, build a better Sri Lanka with righteousness and justice. Thank you everybody for being here.
Anyone else like to talk? Just a few words? Sister Jack. Just only a few. මේ ඔබ දකින්නේ කාන්තා දිනය සමරන ආකාරය ලිබර්ටි වටරවුමසල We have a few activities. Can you please go there and sign? What this is? I was at liberty to stand for the rights of women. Can you all just go and put a signature there on that cardboard? And before you guys go, take a... These are the post-its that you can write a message and stick it onto the black portion of that board. I am now asking for 10 volunteers, men or women, it doesn't matter, who would like to be a risk taker and come forward for this activity. You have to do something very, very, very simple. So simple you'll wonder why I was making such a big deal about it. Right, I'll wait for the people to finish their signing and then because people are busy with that. While the others are signing, can we have some volunteers over here? We've got මේ ඔබ දකින්නේ ලිබර්ටි වටරවුමසල කොළඹ ලිබර්ටි වටරවුමසල කාන්තා දිනය සමරන ආකාරය කාන්තා දිනය ඒ කාන්තාවන් අපි දන්නවා පසුගිය 25 වෙනිදා ජනවාරි 25 වෙනිදා සිදුවෙච්ච සිදුවීමේදී කාන්තාවන් කොච්චර හිරිහැරයකට ලක් වුණාද කියලා ඊට අදාළ වීඩියෝ දර්ශනත් මේ අවස්ථාවේදී වුන් පෙන්නවා. ඉතින් මේ කාන්තාවකගේ අයිතිය කාන්තාවකගේ ජාත්‍යන්තර දිනය ඒ ආකාරයෙන් සිහිපත් කරමින් ඒ කාන්තාවකගේ තියෙන ඒ නිහතමානී ඒ සමාජයක් තුළ තියෙන ඒ වගකීම හා ඒ ඉදිතරකම ඒ වැදගත්කම ඉදිරිපත් කරමින් ඒ වැදගත්කම පිළි අරගනිමින් ජනතාව අදහස් ඉදිරිපත් කරමින් කරන කෙටි වැඩසටහනක් තමයි ඔබ මේ දකින්නේ කොළඹ ලිබර්ටි වටරවුමසලයි මේ සිදුවෙන්නේ. හැමෝටම අම්මා කෙනෙක් ඉන්නවා, හැමෝටම තාත්තා කෙනෙක් ඉන්නවා වගේම හැමෝටම අයියලා නැත්නම් නංගිලා ඉන්නට පුළුවන්. ඉතින් මේ ආකාරයෙන් ඔවුන් අත්සන් කරලා මේ තමන්ගේ අදහස් හා ඒ මෙම ස්ථානයේ සිටි බවට සනිටුහන් කිරීම තමයි මේ සිදු කරන්නේ. We don't stand for these messages anymore as powerful women and caring men. ඒ වගේම ඔවුන්ගේ අදහස් මේ ආකාරයෙන් ඉදිරිපත් කරනු ලබනවා. These ladies are volunteered on this side. Any volunteers? So on these pieces of paper, as you can see, our message is to the world that we do not stand for anymore. And we would like to record this because I think it's going to send a powerful message when this goes viral on social media. Men and women whipping up normal behavior in Sri Lanka. Okay? I want someone to video it. Imran, can you video film this one? Yeah, what do you want? This activity. Yeah. You want a live or what?
Record. So you start from, maybe this way will go in order? No, turn the other way. Turn the other way. Okay. But Imran, you need to take only one person at a time. Hold on. You're going to start. Hold on. Okay. So Imran is going to video film you, and then while he's video filming you, all we want you to do is rip your paper up. We do not stand for this anymore. All right? So all of these messages are no more. This is what we are trying to portray now. Okay. Can we start with you? Wait. Avanti. Nisha. Yes, ma'am. Read loud what you have. Hey, doctor. Read loud and clear. To read it out and then tell. Read loud and tell. You have to read that loud and then tell. Read it out, please. Women paid less for the same job as men. Jennifer. Men are told, don't cry like a girl. Go ahead. Doctor. Okay, behind the successful woman is a man. Is it true? Oh yes. Not necessarily. Behind every man, successful man is a woman. You don't say that all Successful. the men will go, you know. Excuse me. Only male children will be educated. Nonsense. That's very strong. Don't tell me what to do in my life. Okay, don't tell me. Don't tell me what to do in my life. Thank you very much. Okay, the pieces, please labels, let's collect the pieces. ඉතින් ඔවුන් පෙන්නුවේ අද සමාජය තුළ කාන්තාව ලක් වෙලා තියෙන අයුක්ති සහගත මතවාද ඔවුන් මේ ආකාරයෙන් ඉරා දැමුවා. ඒ අයුක්ති සහගත මතවාද නිසා මේවා යම් කාන්තා හිංසන සාමාන්‍යීකරණය වෙලා තියෙනවා. ඒවා සාමාන්‍ය දෙයක් වෙලා තියෙනවා. ඒවා නොවුන කෙනෙක් නැති තරමට වෙලා තියෙනවා. ඉතින් ඒ විශේෂයෙන්ම අධ්‍යාපනය වගේම රැකියාවලදී Tamanට ලැබෙන මුදල් ඒ දේවල් කාරණාවලදී ක්‍රීඩා කටයුතු වලදී නියැලෙනකොට ලැබෙන මුදල් වලදී කාන්තාවන් හා පිරිමින් අතර වෙනසක් පවතීම ඔවුන් ප්‍රතික්ෂේප කරනවා. Little gifts for you to carry away with you. Please help yourself to as many as you want. We've got pens and we've got little notebooks which say Women's Day on them. Okay, so please help yourself. But in honor of what happened on January 25th, we have some candles that we would like to go and light at the spot of the harassment, which is across the road, right about where the police are standing. We're hoping they will not chase us away. If you would like to join Dr. Ajantha, we'll all cross the road and we will go and light the candles over there. Take a candle each one, please, ladies. Where are we doing this? Where? Wait, we start that. Don't go yet. Don't go. මේ ඔබ දකින්නේ ලිබර්ටි වටරවුම අසල කාන්තා දිනය සිහිපත් කරන ආකාරය කාන්තාවන්ගේ අයිතිවාසිකම් මේ රටේ දැඩි අර්බුදයකට පත් වෙලා තියෙනවා. ලෝකේ ප්‍රථම අග්‍රාමාත්‍යවරිය ලෙස පත් වූ කාන්තාවක් පත් වූ රටක් මේක. ඉතින් නමුත් කාන්තාවකගේ අයිතීන් තහවුරු කර ගැනීම අද බරපතල ගැටලුවක් බවට පත් වෙලා තියෙනවා විතරක් නෙමෙයි කාන්තා හිංසනය ඇතැම් කාන්තා හිංසන සාමාන්‍යීකරණය කරන වෙලා තියෙනවා. ගෘහ ප්‍රචණ්ඩත්වය ඩොමෙස්ටික් වයලන්ස් කියලා කියනවා. ඒවා නිසා කාන්තාවන් දෛනිකව ඩොමෙස්ටික් වයලන්ස් ඉඳලා පීඩාවට පත් වෙනවා. ඉතින් මේවාට එරෙහිව ඔවුන් අද කාන්තා දිනය ජාත්‍යන්තර කාන්තා දිනේ කටයුතු කරනු ලබනවා. Do you have a light?
We have a light. We have a light. Yes, Imran has the matches. එදා අපිට මේ සිද්ධිය වෙච්ච දවසේ Dr. Ajantha, switch it on. එදා දවසේ අපි මේ වගේ තමා ඉඳගෙන ආවේ අපිට එදා ගහන වෙලාවේ අපි මේ වගේ තමා ඉඳගෙන ආවේ අපි මෙතෙන් ඇවිල්ලා මේ ස්ථානේ තමා අපිට වෙන කිසිම අවහරණයක් නැහැ. අපි මෙතන තමා ඉඳගත්තේ මේ ස්ථානේ තමා අපි එදා ඉඳගෙන ඉන්නකොට අපිව 40ක් විතර ඇවිල්ලා මෙතන වට කරේ. ඒ නිසා අපි මේ වෙලාවේ සියලු කාන්තාවන් වෙනුවෙන් ලංකාවේ දුක් විඳින අංකරු කාන්තාවන්, ලංකාවේ දුක් විඳින වතුකරේ කාන්තාවන්, ලංකාවේ දුක් විඳින අතුරුදහන් වූවන්ගේ කාන්තාවන්, ලංකාවේ දූෂණයට ලක් වෙලා දුක් විඳින කාන්තාවන්, හැම කාන්තාවක් වෙනුවෙන්ම යුද්ධයෙන් මියගිය කාන්තාවන්, රටවල් කාන්තාවන් යුද්ධය නිසා හැමෝම මතක් කරලා අද අපි මෙතන කැන්ඩල් එකක් පත්තු කරලා අපි කියනවා ආයි කිසි දවසක කාන්තාවන්ට හිරිහැරයක් නොවේවා කියලා ප්‍රාර්ථනෙන් තමයි අද පත්තු කරන්නේ. හැමෝම පත්තු කරලා මේ එදා මැර ප්‍රහාරය අවස්ථාවේදී කාන්තාවන් කොටු කරගෙන ඒ පිරිමි ටික හැසිරිච්ච ස්ථානය එතනට තමයි දැන් මේ ආකාරයෙන් ඉටිපන්දම් දල්වන්නේ. හැමෝම පත්තු කරන්න ඉටිපන්දම පොලිසිය පැනලා දුවපු වෙලාවේ ඒ කාන්තාවන් මේ ආකාරයෙන් මෙතන කොටු වුණා. අපිට ඔබට මතක ඇති ඒ දර්ශන කාන්තාවන් පිරිසක් වට කරගෙන ඒ මැරෙව හැසිරෙච්ච විදිය. අපේ පොලිසිය මාළිගකට ඇවිල්ලා ඉටිපන්දමක් ගල්වන්නේ කියලා. මොකද අපේ සුවදතාවය ඉතා සිද්ධ වෙච්ච සිද්ධි අපි ඒ ඔක්කොම ඉගෙන ගත්ත පාඩම්. ඒ නිසා අවිල පත්තු කරන්න කියලා ඉටිපන්දමක් අපි ඉල්ලක් කරනවා. මේ ආකාරයෙන් කාන්තා දිනය වෙනුවෙන් මේ සිදු අපි මෙනෙහි කරනවා. අපි ඔක්කොම නිශ්ශබ්ද වෙලා ඉමු මිනිත්තුවක්. අපි නිශ්ශබ්දතාවයේ අපි මතක් කරගමු මේ වගේ දුක් විඳින කාන්තාවෝ. සමහර වෙලාවට වතුකරේ තේවස්සට ගිහිල්ලා අවසර වැඩ ඇරිලා එන කාන්තාවෝ බීමත් වෙච්ච මිනිස්සෙක් ඉස්සරහට ඇවිල්ලා ඒ කාන්තාවට වෙන හිරිහැරය අපි මේව මතක් කරගමු. ඒ වගේම අද අපි දන්නවා ගෘහස්ත හිංසනය අද කාන්තාවන්ට කතා කරන්න විදියක් නැහැ. ගෙවල් ඇතුලේ එයා හිර වෙලා ඉන්නවා. ඒගොල්ලන්ට හුඟක් වෙලාවට
සාධාරණත්වයක් වෙනවද කියන ප්‍රශ්නයක් වෙනවා. කාටවත් කියන්න බෑ. තමන්ගේ ස්වාමි පුරුෂයාගෙන් ගුටි කනකොට ලැජ්ජයි. කාටවත් කියන්න බෑ. අපි ඒ කාන්තාව මතක් කරගමු. ඒ වගේම බස් එකේ යනකොට වචනයක්වත් කියාගන්න බෑ. මොකද ළඟපාත ඉන්න ඔක්කොමලා බලනවා. ඒ නිසා අපි කතා කරන්නේ නැති කාන්තාව කොච්චර ඉන්නවද? වචනයක්වත් කියාගන්න බෑ. ළඟපාතේ ඉන්න අය Taman දිහා රවල බලනකොට සමහර වෙලාවට අපහාසයෙන් බලනකොට ඒ දුක් විඳින කාන්තාව මතක් කරගමු. ඒ වගේම කම්කරු කාන්තාව අපි දන්නවා ආහාරේ කුණු ටික අතුගාගෙන යන කාන්තාව කොයිතරම් හිතේ වේදනාවකින්ද යන්නේ. දුකද හමන පරිසරයක අය අතුගාගෙන යනකොට හුඟා මිනිස්සු එයා දිහා බලන්නේ වපර ඇහෙන්. එයා දිහා බලන්නේ මේ කවුද මේ කෙනා කියන එක තමයි බලන්නේ. ඒක නිසා අපි කියනවා ඒ වගේ කාන්තාවන් ගැන අපි මතක් කරගමු. ඇත්තටම හරිම දුකයි මෙවැනි කාන්තාවන් අපේ ජීවිතවල අපි දකිනවා හැමදාම. නමුත් අපිට ඒකට උදව් කරගන්න විදියක් නැහැ. ඒ නිසා අපි මේ වෙලාවේ අපි මතක් කරනවා මේ සියලු කාන්තාවන් මතක් කරලා අපි හදවතින් අපි කියමු අපිට පුළුවන් විදියට අපි ඒ අයට වෙනුවෙන් කතා කරන්නට අපි උත්සාහයක් ගමු. මේක තමයි අපි කරන්න අවශ්‍ය දේ. අපි ඒගොල්ලන් වෙනුවෙන් හදක් ගමු කියන එක තමයි අපි ඉල්ලීම කරන්න ඕනේ. අපි විශ්වාස කරන කුමන ආගමක් හෝ වේවා මේ වෙලාවේ අපි ඉල්ලීමක් කරමු හදවතින්. කිසි දවසක මේ රටේ Today is International Women's Day all over the world. I would like you all standing here for the women of all over the world. So I would like to say today especially for the women in Sri Lanka who are facing abuse, verbal, mental, physical abuse, and there is no voice for them. Nobody stands up for them. So as a woman who has lived abroad and can see how the women abroad are treated and how the women in Sri Lanka are treated, it is absolutely disgusting and there is no respect for women in Sri Lanka. What has happened is if a woman stands up or stands next to a man or talks to a man in a restaurant or go for dinner, they are categorized as having an affair. So it is like that even in a bus or whether you go on the road, women are treated like objects. So they have no respect. Men in this country don't respect the women. They only treat the women as just to have kids, look after the home front, do the cooking, cleaning. There are women who go to work in this country, but they have to still go home. They can never be tired. They have to still cook, attend to the kids, give them to eat, do their homework, and then they go to sleep most probably midnight and then get up in the morning, again do the same. They don't get paid for this and they are not recognized. So today is the day that we have to voice this and make change. To make change, we have to have respect for women. The men have to respect the women all over the world, especially in Sri Lanka. So we need to stand up as women. There's 53% of the population in Sri Lanka are women. The lady over there was telling us about her travels overseas. She doesn't get harassment. She doesn't see the abuse she has here in Sri Lanka. That's because we need to change the mindset of our men. And I would like to appeal to the men who are here. If there's anything you can do in your power, maybe try to get some workshops going or something like that. Kanthavanta Lanka Kanthavanta Jai Veva. Keep up the good work and come forward and don't take abuse from anyone. Stand up and come forward. Thank you. Not when you're 44 years old. So this is the problem. We don't have this in our education. One of the biggest problems is that we have segregated education. Right? We have girls' schools, we have boys' schools. Very few co-ed. So boys grow up not knowing how to interact with women.
girls grow up not knowing how to interact with men. This is one of the biggest problems which we are trying to change now. We're trying to introduce a little bit more of this into the school curriculum, which is long overdue.